අයිබෝන් අයිබෝන් ඔබේ සුදු ප්‍රතිපත්ති පිළිබඳ හැඳින්වීම ගෙනෙන්න ඇති ඒක හැඳින්වීමක් ඇත්තේ හැම මිනිසෙක්ම ආසාව බලාගෙන එයාට රුකුලක් දැන ගැනීමට අවසාන ජය ගැනීමට එයා අරගලයක සිදු වෙනවා. වෙලොත් එම හිත උපදේශ 13:12 ඒ සඳහන් කර පරිදි උන්ගේ ආසාවන් සම්පූර්ණ වූ විට මිනිසුන්ට සතුටක් දැනේ. පැතුූ දේ පමා වීමෙන් සිත කලකිරේ. පැතුම ඉටුවීම ජීවන වෘක්ෂයකි. ජීව වෘක්ෂය කියන්නේ මොකද්ද? ඇත්තටම ඒ කියන්නේ සතුට. හැමෝම ජීවත් වෙන්නේ යම් කිසි ආසාවක් බලාපොරොත්තුවකින් සිටිනවා. නමුත් සෑම මිනිසෙක මුල් මනසක් ඇත. ඒ කියන්නේ හැම මිනිස්සු මුල ඒ යහපත කැමති නිසා නපුර පළවා හැරේ. ඒ කියන්නේ ඒ යහපතට රුකුලක් දැනගන්නවා. නමුත් එයා නපුර ඒ කියන්නේ නපුර නැත්තම් නපුර සම්පූර්ණ හෙලා දකිනවා කියන අදහස. ඒකම මේ ඇත්තටම මේ මුල් හැම මිනිසෙකුටම ඒ කියන්නේ ඊට මුල් මනසක් තියෙනවා, ඒ වගේම නපුරු මනසක් තියෙනවා. නමුත් මුල් මනස සාමාන්‍යයෙන් ඒ කියන්නේ හුඟක් පරාර්ථකාමීව ජීවත් වෙන මිනිහෙක්. එයා හුඟක්ම දෙවියන් වහන්සේලා නැත්නම් දෙවියන් වහන්සේගේ උල්පතක් වගේ. ඒ වගේම නපුර මනස හැමෝම සාතාන්ට ළඟා වෙන නැත්නම් මාරයාට ළඟා වෙන මනසක් තියෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ පරාර්ථකාමීට විරුද්ධව. ඒ කියන්නේ පරාර්ථකාමී කියන්නේ අනුවෙනින් ජීවත් වෙනවා නම් ආත්මාර්ථකාමී කියන්නේ තමන් වෙනුවෙන් ජීවත් වෙනවා. හරි ආත්මාර්ථකාමී මිනිහෙක් නම් යා හුඟක්ම ඇබ්බැහි වෙන්නේ ඒක සාතාන්ට. ඒ මුල් මනස කියන්නේ කුමක්ද? ඇත්තටම අපි කියන්නේ මුල් මනස කියන්නේ මානස දෙකක් තිබෙනවා. එක් මනසක් ඇවිල්ලා ආත්මික මනසක් සහ භෞතික මනසක්. ඇත්තටම සමහර කියනවා මොකද්ද කියන ආත්මීය සහ භෞතික මාස. ඒ කියන්නේ භෞතික ඒ දෙකම දෙවියන් වහන්සේ කේන්ද්‍ර කරගත්තොත් ඒ කියන්නේ අපි කියන්නේ එකට මුල් මනසක් කියලා අපි හඳුන්වන්නේ මුල් මනස. ඒ නිසා හැම ආගමික මිනිසුන්ගේ ජීවිත තුළ යහපත අවබෝධ කර ගැනීම සහ අයහපත පලා හැරීමට දැඩි අරගලයක පවතී. ඒ කියන්නේ හැම ආගමික ඒ කියන්නේ නැත්නම් භික්ෂුන් වහන්සේ කෙනෙක් හෝ නැත්නම් කතෝලික කවුරු හරි වුණත් ඒ කියන්නේ ආගමික අදහන පුද්ගලෙක් නම් සමහර හරියටම ඒ කියන්නේ අයහපත පළවා හැරීමට දැඩි අරගලයක යෙදෙනවා. යහපත අවබෝධ කරගන්න. උදාහරණ වශයෙන් අපි ගත්තොත් එම බයිබලයේ පවුල් රෝමානු 3 වෙනි පරිච්ඡේද 10-11 වෙනි පදයේ ඒ සඳහන් කළේ ඒ කියන්නේ සුද්ධ ලියවිල්ල මෙසේ කියයි. ධර්මිෂ්ඨ වූ කිසියෙක් නැත. එක්කෙනෙක්වත් නැත. හරි දැනුම ඇති එක්කෙනෙක්වත් නැත. දෙවියන් වහන්සේ සෝන එක්කෙනෙක්වත් නැත. ඒ කියන්නේ කවුරුත් නැහැ. හැමෝම මේ අරගලයක යෙදෙන නිසා ධර්මිෂ්ඨ කෙනෙක්වත් අපිට සොයා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේ රෝමානු 7 වෙනි පරිච්ඡේදයේ 22 වෙනි සහ 24 වෙනි පදේ පවුල් කියන්නේ විලාප දෙමින් ඒ කියන්නේ මාත් කනසල්ලෙන් ඒ කියන්නේ මාගේ හදපත්ලේ මම දෙවියන් වහන්සේ අඥාවට ප්‍රිය කරමි.
ඒත් මගේ මනසේ ඇති ඒ නීතියට විරුද්ධව සටන් කරන මාගේ ඉන්ද්‍රියන් තුළ වූ පාප නීතියෙන් වහල්කමට හා හෙළන වන ප්‍රතිපත්තියක් මාගේ ඉන්ද්‍රියන් තුළ ඇති බව මට පෙනේ. අනේ මා වැනි කාලකන්ණි මිනිහෙක්. මේ මරණය ශරීරයේ මා මුදන්නේ කවරෙක්ද? පෝල් මේ මහත් ගැටීමකට ඒ කියන්නේ ආත්මික සහ භෞතික මාස. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම මේ දෙකම ඒ කියන්නේ දෙවියන් වහන්සේලා කේන්ද්‍ර කරගෙන නැතිව ඒ කියන්නේ සාතාන්ට නැත්නම් මාරයට කේන්ද්‍ර වීමෙන් එයා හුඟක් කනසල්ලට යපත් වෙනවා. හුඟක්ම ඇති වෙන්නේ මේ ඒ කියන්නේ නොදැනුවත්කම. නොදැනුවත්කම කියන්නේ අවිද්‍යාව. තමා තුළ එවැනි ප්‍රතිවිරෝධ ඇති ඕනෑම ජීවියෙකු විනාශ වීමට නියමිතයි. මිනිසා මේ ප්‍රතිවිරෝධය ලබාගෙන ජීවත් වන්නේ විනාශය අද්දරය. ඒ කියන්නේ ප්‍රතිවිරුද්ධයක් තිබ්බම ඕනෑම දෙයක් කියන්නේ සම්පූර්ණ වූ කෝපයක් තියෙනවා නම් ඒ කඩා කප්පල් වූ කෝපය ඒක සමාන නැහැ. ඒ ප්‍රතිවිරුද්ධයි. ඒ කියන්නේ අප තුළ ප්‍රතිවිරුද්ධයක් තියෙනවා. ඇත්තටම අපි විනාශයට පත් වෙනවා. ඒ ප්‍රතිවිරුද්ධයක් තිබ්බම. නමුත් මේ අපේ ආත්මික ජීවිතයේ මේ ප්‍රතිවිරුද්ධයක් අපි දකින්නට ලැබෙනවා. ඒ කියන්නේ අපි කියන්නේ මේ ප්‍රතිවිරුද්ධය. ඒ කියන්නේ අවිඥාව. අවිඥාව කියන වර්ග දෙකකි. අභ්‍යන්තර බාහිර. අභ්‍යන්තර හා බාහිර. බුද්ධ මේ හඳුන්වන්නේ අවිඥාව යනුවෙන්. ඒ කියන්නේ හුඟක් දෙනෙක් අභ්‍යන්තර අවිඥාවක් තියෙනවා. ඒ වගේම බාහිර අවිඥාව තියෙනවා. ඒ කියන්නේ බැලුවොත් එහෙම හුඟක් දෙනෙක් බාහිර අවිඥාව කියන්නේ විද්‍යාව නැත්නම් ගණිතය නැත්නම් භූගෝලය එවැනි ඒ කියන්නේ හුඟක් බාහිර දේවල්. අභ්‍යන්තර දේවල් කියන්නේ ආත්මික දේවල්. ආත්මික දේවල් කියන්නේ නැත්නම් ආගම සොයන දේවල්. කියන්නේ හුඟක් දෙමෙත් ඒක අවිඥාව තියෙනවා. යේසුස් වහන්සේ මේ වගේ කියන 6 වෙනි පරිච්ඡේදයේ 19 පදයේ 21 පැවසුවා. මෙලොව ඔබට වස්තු රැස් කර නොගන්න මලකඩද කාවෝ ඒවා කා දමිති. සොරුද උම්මන් කන ඒවා සොරා ගනිති. ඒත් ස්වර්ගයේ ඔබට වස්තු රැස් කරගන්න. ඒදී මලකඩවත් කාවෝවත් ඒවා නාස්ති නොකරති. සොරුද මං කන ඒවා සොරා නොගන්ති. ඔබේ වස්තුව කොතැනද? ඔබේ සිතත් එතැනය. ඒ කියන්නේ ඔබේ වස්තුව, ඒ කියන්නේ ඔබේ ආශාව. ඒ කියන්නේ ආශාව කියන්නේ ඔබේ හදවතේ එතැනය. නමුත් හුඟක් දෙනෙක්ම බැංක බැලුවොත් එහෙම හුඟක් දෙනෙක් මොකක්ද ඒක පාසල් මෙලොව ඇති දේවල්. එළොවගේ ඇති දේවල් නෙමෙයි. මෙලොව ඇති දේවල්ට හුඟක් ආසාවක් පෙන්වන්න කරනවා. ඒක බැලුවොත් තවත් යේසුස් වහන්සේ මේ මැතිව් 6 වෙනි පරිච්ඡේදයේ 28 සහ 33 වෙනි තවදුරටත් මෙසේ පැවසී. ඔබ ඇඳුම් ගැන කරදර වන්නේ කුමකටද? කෙතේ මානය වැඩෙන හැටි කල්පනා කරන්න. ඒවා වෙහෙසවන්නවත් නූල් කටින්නේවත් නැත. එහෙත් සියලු රාජ තේජසින් විරාජමාන වූ සලමොන් වූවද මේ මල් වලින් එකක් සේ සැරසී නොසිටියේ යයි ඔබට කියමි. ඇදහිල්ල හීන නැත්තේ අද තිබී හෙට උදේන දැවියන කෙතේ තනකොළ දෙවියන් වහන්සේ එසේ සරසනසේ නම් ඊට කොපමණ වැඩියෙන් උන්වහන්සේ ඔබ නොසරනසේක්ද? එහි කුමක් කමුද, කුමක් බොමුද, කුමක් අඳිමුද කියමින් කරදර නොවන්න. විජාතින් සෑම විටම මේ සොයන්නත් මෙහෙවාය. විජාති මේවා සොයන්නේ. මේවා ඔබට ඕනෑ බව ඔබේ ස්වර්ගීය පියාණන් වහන්සේ දන්නාසේක. ඒත් පළමු කොට උන්වහන්සේගේ රාජ්‍යද ධර්මිෂ්ඨද සොයන්නේ. ඒ විට මේ සියල්ලත්ම ඔබට දෙනු ලැබේ. ඒ කියන්නේ විශ්වාසය තියන දෙවියන් වහන්සේ වැඩ සිටිනවා කියන බව. සියලු දේවල් ඔබට ලැබේ.
ඒ කියන්නේ මිනිස්සු හුඟක් බලන්නේ අභ්‍යන්තර නෙමෙයි බලන්නේ හුඟක් බාහිරව. බාහිර මොකද්ද විද්‍යාව නැත්නම් ද්‍රව්‍ය ගැන භෞතික ලෝකයේ මොකද්ද කියන්නේ. ඒවා ගැන මිනිස්සු වැඩිම ළඟේ හිත යොමු කරන. නමුත් ආත්මික දේවල් නැත්නම් යහපතේ ජීවත් වන්නට හුඟක් වේස් දරන්නේ. මොකද්ද යහපත කියන්නේ? මොකද්ද අයහපත කියන්නේ? දෙවියන් වහන්සේ වැඩ සිටිනවද? ආත්මික ලෝකයක් තිබෙනවද? හොඳ සහ නරක කියන්නේ මොකද්ද? ඒවා හොඳට විග්‍රහයක් අවශ්‍යයි. ඒ විග්‍රහය සාමාන්‍ය මිනිසුන් හුඟක් අයට මේ තේරෙන්නේ කියන්නේ විජාතින් ඒවා හුඟක්ම තේරෙන්නේ හුඟක්ම බාහිරව ජීවත් වෙන. ඒ ජීවත් වෙන ඒවා අන්තිමට කනස්සල්ලටපත් වෙනවා. ඒ කියන්නේ කාලෙට පස්සේ. ඒ කියන්නේ සත්‍ය නව ප්‍රකාශනය. බැලුවොත් බයිබලයේ යොහන් 16 වෙනි පදයේ 16 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදයේ සිට 13 වෙනි පදයේ දක්වා යේසුස් වහන්සේ කළ පරිදි ඔබට කීමට තව බොහෝ දේ මට ඇත. ඒ දැන් ඒවා දරා ගැනීමට ඔබට නොහැකිය. එසේ වී නමුත් එතැනන් වහන්සේ එනම් සත්‍යතාවේ ආත්මයන්න් වහන්සේ පැමිණෙන කල උන්වහන්සේ සම්පූර්ණ සත්‍ය කරා යෑමට ඔබට මඟ පෙන්වන සේක. මන්ද උන්වහන්සේ සිය කැමැත්තෙන්ම කතා නොකොට උන්වහන්සේ අසන දේ පවසා මතු සිදුවන දේ ඔබට ප්‍රකාශ කරනු ඇත. තවද ඔහු යොහන් 16 වෙනි පරිච්ඡේදයේ 25 වෙනි පදයෙහි ඒ සඳහන් කර ඇත. මේ දේවල් උපමා මගින් මම ඔබට කියමි. ඒ තවත් උපමා මගින් කතා නොකර පියාණන් වහන්සේ ගැන පැහැදිලි ලෙස ඔබට ප්‍රකාශ කරන කාලය පැමිණෙන්නේය. ඒ කියන්නේ මේ අලුත් සත්‍ය ගැනීමට මම හුඟක්ම යොදනවා. මේ කියන්නේ සුද්ධ ප්‍රතිපත්තිය නැත්නම් සමහර අය කියන්නේ සුද්ධ මූලධර්ම. නැත්නම් සත්‍ය මූලධර්ම. නැත්නම් ඒවට හරි පරිවර්තනය නම් මං හිතන විදිහට අයවලස් සුද්ධ ප්‍රතිපත්තිය. බොහොම ස්තුතියි මේක ඇත්තටම කියනවා මේ සත්‍ය නව ප්‍රකාශනය හරිම සරලයි. ඒ දෙවියන් වහන්සේ පරමාදර්ශය සහ ඔහු මිහි පිට සිටින මනුෂ්‍ය වර්ගයා සඳහා අපේක්ෂා කළ දේ පැහැදිලි කරයි. ඒ කියන්නේ මේ ලෝකේ ඒ කියන්නේ මෙලෝ අපි කොහොමද ස්වර්ග රාජ්‍යයක් ඉදි කරන්නේ? ස්වර්ග රාජ්‍ය කියන්නේ ආදර්ශමත් ලෝකයක්. අපි කොහොමද ඉදි කරන්නේ? මොන ආකාරයක ජීවත් වෙන්නේ? මොන ව්‍යවස්ථාවක් තිබෙනවද? දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාව. අපි ඒක සොයාගන්න බව අපි මේ පළවෙනි පරිච්ඡේදයේ අපි පැහැදිලි කරනවා. ඒ කියන්නේ පළවෙනි කියන්නේ අපි ජීවත් වෙන හැටි ඒ කියන්නේ ඒකේ තිබෙන ගතිකත්වය අපි ඒක ප්‍රකාශ කරන මේ දේශන මාලාවේ ඒ වගේම බැලුවොත් ඒ කියන්නේ ආදර්ශමත් ලෝකේ ඒ කියන්නේ දේවාංශිකේ කියන්නේ කැමැත්ත ඔය ආදර්ශමත් ලෝකෙ බිහි කරන්නේ. නම අපි ජීවත් වෙන ඇත්තටම වැටුණු ලෝකයක. සමාජයට සදාචාරාත්මක පරිහානියක් ගෙන දුන් වැරදි දේ ඒ ගතිකත්වය. ඒක තමයි අපි ඒකේ මොකක්ද උනේ මේ සමාජයේ වගේ කඩාකප්පල් වෙන්නට. සමාජයේ ඒ සදාචාරමයකට යම්කිසි වැරද්දක් සිදු වුණා. ඒ වැරද්ද ගැන අපි ඒකේ සිදුවන දේ අපි පෙන්눔 කරනවා මේ දේශමාල. අන්තිමට පැවැත්ම කරන්නේ මනුෂ්‍ය වර්ගය ප්‍රතිස්ථාපන කර ඔවුන්ට මුල් පරමාදර්ශය ගෙන ඒමට දෙවියන් වහන්සේ ක්‍රියා කරන ආකාරය.
ඔහු සිතුවේ. ඉතිහාසය ඔහුගේ කතාව. ඇත්තටම ඉතිහාසය කියන්නේ දෙවියන් වහන්සේ කතාවයි. මන්ද කුමක්ද කියන කතාව නෙමෙයි ඇත්තටම. ඉතිහාසය දෙකක් ඇත්ත. එකක් මධ්‍යම ඉතිහාසය සහ වන යුදෙව් ක්‍රිස්තියානි ඉතිහාසය වන අතර අනෙක පර්යන්ත ඉතිහාසය. අපි යුදෙව් ක්‍රිස්තියානි මධ්‍ය ඉතිහාසය ගැන අපි සලකලිමත් වෙනවා මේ දේශන මාලාවේ. ඒක තමයි අපි බලන්නේ. ඒ කියන්නේ අපි පර්යන්ත ඉතිහාසයනේ. පර්යන්ත ඉතිහාසය කියන්නේ පර්යන්ත ඉතිහාසය ඒ කියන්නේ යම්කිසි කද්දේකට කියන්නේ යම්කිසි උල්පතක් තියෙනවා. ඒ කියන්නේ ඒකේ නමුත් ඒක වැඩි බලපාන්නේ මේ මධ්‍යම ඉතිහාසය. මධ්‍යම ඉතිහාසයේ ඒ මධ්‍යම ඉතිහාසයේ යම්කිසි දේවල් සිදු වුණාම ඒ කියන්නේ පර්යන්ත ඉතිහාසයත් ඒකට එකමුතු වෙනවා. ඒ නිසා අපි අපි දේශන මාලාවේ අපි හුඟක් බලන්නේ යුදෙව් ක්‍රිස්තියානි මධ්‍යම ඉතිහාසය ගැන සලකමින් වෙනවා. බොහොම ස්තුතියි මේ සාන්දීමට. මේ ඇත්තටම මේ දේශන ඇත්තටම සෙන්චුරි දේව සභාවේ දේශන. බොහොම ස්තුතියි. මම එන දේශනවල මම අහගන්නේ පළවෙනි පරිච්ඡේදය කියන්නේ නැවීමේ ප්‍රතිපත්ති ගැන. නැවීමේ ප්‍රතිපත්තිය මොන හේතුවද දෙවියන් වහන්සේ මනුෂ්‍ය මැව්වේ ඇතිවන ගතිකත්වය. ඒ සිදුවන දේවල්. ඒකෙන් විස්තරයක් ගෙනීමට මම සූදානම්. බොහොම ස්තුතියි මේකට සමන් දෙනවා නම් සම්දුන්නම් ආයු